Hi guys, welcome back to our YouTube channel. ඉතින් thumbnail එකේ දැක්කා වගේ අද ටිකක් වෙනස් vlog එකක්. අද තියෙන්නේ මගේ වෝල් පේන්ටින් එකක් කරන හැටි ගැන vlog එකක්. ඉතින් මේ වීඩියෝ එකත් එක්කත් දිගටම එකතු වෙලා ඉන්න. Nice wall behind me. Hi guys, welcome back to our YouTube channel. ඉතින් ඔයාලා කලින් දැක්කා වගේ අද vlog එක painting vlog එකක්. අද විද්‍ය පේන්ට් කරන එකක් තමයි මං ඔයාලට ගේන්නේ. මෙන්න මේ විදියට තමයි පේන්ට් කරලා ඉවර වුණාට පස්සේ තියෙන්නේ. ඊට පස්සේ පොඩි ඩිසයින් එකක් අඳින්න ඉන්නේ. දැන් අපි බලමු කොහොමද ඩිසයින් එක අඳින්නේ කියලා. Hi, today is the second day of the painting. ඊයේ මං විද්‍යේ බැක්ග්‍රවුන්ඩ් එක ටිකක් හදාගත්තා. ටිකිත් එක්ක ලොකු වෙලාවක් මට කරන්න වෙන්නේ නෑ. මට අද තියෙන්නේ පොඩි ඩිසයින් එකක් දාන්න. ඉතින් අතනින් පටන් අරගෙන පොඩ්ඩක් මෙන්න මේ හරියට විතර වෙනකන් ඩිසයින් එකක් දාන්න තමයි හිතාගෙන ඉන්නේ. We'll see. නිකන් තියෙන වෝල් එකනේ. ඉතින් පොඩි ලස්සනක් එන නිසා මම හිතුවා පොඩි වෝල් ආර්ට් එකක් දාන්න. පොඩි ටෙක්ස්චර් එකකින් බැක්ග්‍රවුන්ඩ් එක ෆිනිෂ් කරලා වෝල් ආර්ට් එකක් දැම්මම ලස්සන වෙයි කියලා හිතුණා. මම සාමාන්‍යයෙන් චිත්‍රවලට ගොඩක් ආස කෙනෙක්. ඉතින් මේ වගේ බිත්තියක මේ වගේ වෝල් ආර්ට් එකක් තියෙනකොට මට ඒ දිහා ගොඩක් වෙලා බලාගෙන ඉන්න පුළුවන්. එහෙම බලාගෙන ඉන්නකොට හරිම රිලැක්සේෂන් එකක් දැනෙන්නේ. ඒකේ චූටි චූටි ඩීටේල්ස් දිහා බලනකොට අනේ මන් දන්නේ නෑ මට නම් හරිම සතුටක් දැනෙනවා හිතට. අපි අඳින ගමන් ඉන්නේ ආනා. මෙයා නිදාගෙන නැගිටලා දැන්. එයා නිදාගෙන නැගිටලා මෙන්න මෙහෙමයි වැඩ යන්නේ. මම ඉතින් ප්‍රොෆෙෂනල් ආටිස්ට් කෙනෙක් නෙවෙයි. ඒ වුණාට why are you laughing? ඒ වුණාට ඉතින් අපේ වැඩේ නිසා අපි කරනවා. අම්මඩෝ. අමඩෝ. අම්මඩෝ. අමඩෝන් අමඩෝන්. ඉතින් කියන්න තියෙන්නේ වීඩියෝ එක බලන වෙලාව Yeah. That's not calendar. That's almost painting. Is it nice? Huh? Is it nice? අම්මා nice. අම්මා nice? අම්මා nice නෙමෙයි මංචි nice. අනේ ඔයා ඔහොම ඉන්නවා නම් ෂොක් අනේ. චුට් පැටියා අම්මා එක දුන්නා අම්මට. අම්මට උම්මා එක. අම්මට උම්මා එක. අද මෙයා ලෙඩ වෙලා. ඉතින් මම කොහොම හරි අද උදේ 10ට 11ට විතර වැඩේ පටන් ගත්තේ. එක දිගටම දවසේ කරන්න වෙන්නෙත් නෑ. මොකද මෙයාගේ වැඩ ටිකත් කරන්න තියෙනවානේ. ඉතින් චුට්ට චුට්ට හිමින් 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 කරගන්නවා. මට හිතෙන විදියට අද දවසේ ඉවර කරන්න පුළුවන් වෙයි. එහෙම වුණොත් ව්ලොග් එක දවස් දෙකයි. Let's go back to work. බා. බා. කෝලම් මේකගේ.. කැස්ස. කැස්ස. ඩෝ. මෙන්න මේක තමයි ෆයිනල් ලුක් එක. අකේ. ආහා. ආහා. හාහා. ඉතින් අද වීඩියෝ එකත් එක්කත් එකතු වුණාට ඔයාලට ගොඩක්ම ස්තුතියි. චීචී. චීචී. ඔයාලා අපේ channel එක subscribe කරලා නැත්නම් subscribe කරගෙනම යන්න. ඊළඟ වීඩියෝ එකකින් හම්බ වෙනකන් බයි බයි. මල්. මල්, is it nice? Baby bye. Bye. Then. මේක තමයි ෆයිනල් ලුක් එක. ඉතින් ඔයාලට මේක ලස්සනයිද කියලා කමෙන්ට් එකක් දාගෙනම යන්නකෝ.